හෙලෝ යාළුවනේ, මේ පොඩ්ඩක් ගණන් ගන්න එපා, පාරේ වාහන යනවා. මං පොඩ්ඩක් අද YouTube channel එකක් පොඩ්ඩක් කරන්න බැලුවා හරිද? මේ අපි Free Fire පොඩ්ඩක් ගහමු හරිද? මට එච්චර වෙලා ගහන්න එන්නේ නෑ. ලෝන් ඔෆ් එකක් ගහන්නම්. තරහ වෙන්න එපා, මං වෙන දවසක කොහොම හරි ගහනවා. ඉතින් ඔයාලට කොහොමද ඔයාලා මේක ප්ලේ කරනවද මොකද්ද? අපි ඩබල් දාලා ගහලා මේ මං අයින් වෙනවා. මට මේක විතරයි ගහන්න පුළුවන් වෙන්නේ හරිද? අවුලක් නෑනේ. අවුලක් නැත්තම් මටත් අවුලක් නෑ හරිද? ඔයාලා ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරන්න නැත්තම් අවුල්නේ. හරිද? බලමු කවුරු කවුරු දිනයිද, අපි දිනයිද එයාලා දිනයිද කියලා බලමුකෝ. මං කැමතිම සොටිය දෙකේ සොටිය. ඔයාලා මොකද්ද? මගේ සෙටින් එක චුට්ටක් අවුල් ඇති, ඒ ගණන් ගන්න එපා හරිද? සද්ද වැඩි ඒවා. සද්ද චුට්ටක් අඩු කරලා ඒ උඹලට ඇහෙනවනේ, අවුලක් නෑනේ. පොඩ්ඩක් විතර සද්ද අඩු කරන්න වෙනවා. මං කන නෑ. දැක්කනේ මං කිව්වේ. ගහන්න බෑ බං, ෆෝන් එක සාමාන්‍යයෙන් ලැග් වෙනවා මගේ චුට්ටක්. Samsung තමයි එනවා පොඩ්ඩක් විතර ලැග් වෙනවා. හරිද? ගණන් ගන්න එපා. බලමු මේ මැච් එක ගහන්න. මගේ බලේ නෑ බං, මං වෙන එකක් දාගත්ත තියෙන්නේ වෙන එකක් අමාරු. අර යාළු වෙන්න හදනවා. උඹලා මේ ගහනවද කියපන්කෝ. ගහනවා නම් මටත් කියපන්. අරුන් ගහනවා බං දාගෙන හිකෙනවනේ. ඒ පොඩ්ඩක් කුමාර කිව්ව ගණන් ගන්න එපා. අඩා මං කිව්වේ උඹට ගහන එක ගහන නෑ. ෂි අපි මැච් එක දිනවා දුන් දිනයි දන්නේ පෙරදුනට ඒ හිනා එන්න එපා හරිද? චුට්ටක් දන්නේ නැද්ද? ඩාන් වෙනවා ඩූන් වෙනවා හරිද? ගණන් ගන්න එපා. To the season තමයි රෙද්ද එපා වෙනවා බං. ඌ කියනවා ඌත් එක්ක යාළු වෙන්නලු. බලහංකෝ පොඩ්ඩක්. මට පොඩ්ඩක් ඩෙසර්ට් එකෙන් සාමාන්‍ය ගහන්න පුළුවන්, ආයි UMP එකෙන් ගහන්න පුළුවන්. ඔයාලා කැමති තුවක්කුවක් නම දාන්නකෝ ඈ. මට ගන් ස්කින් නම් නෑ හරිද? පොඩ්ඩක් ගණන් ගන්න. ආන් අර ඕල්ඩ් ස්කින් එකක් ගහලා බලහන්කෝ. ආඩා හරියට හරි. හරියට හරි. ඒ ගහපන් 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 යකෝ. ඌ යාළු වෙන්න ආනේ. ඕක කොහොමත් කන ඈ. බලහන්කෝ. උන් බලපන් ඈ, අරකි තියෙනවා දැන් ඈ. උන් බලහන් ඈ, හරියටම හෙඩ් එක බලලා තියෙන ඈ. උන් බලහන්කෝ ඈ. උන් බලහන්කෝ. මේ මුක් ගහන්නේ නෑ බා රෙද්ද බලහන්කෝ. එපා වෙනවා බං. හෙල්ප් මී තමයි දැන්. ඇයි බා අයියෝ මේ මැච් එකෙන් අයින් වෙන්නත් හිතෙනවා. කටහඬ පොඩ්ඩක් අවුල් ඇති ගණන් ගන්න එපා චුට්ටක්. මේ දවස්වල හෙම්බිරිස්සාව ඔය හරි චුට්ටක් මේ වෙලා තියෙන්නේ. මොකෝ ඔබලා සරුංගල් එහෙම යන්න යන්නේ නැද්ද? සරුංගල් යනවද මොකෝ? යන්න මේ දවස් ටිකේ ආතල් එකේ සරුංගලේ යවනවා. මං ෆෝන් එක ගත්තෙත් ඉතින් අමාරුයි. අපේ තාත්තා ගියා ගමනක් ගියායින් පස්සේ ඊට ගත්ත ෆෝන් එක. ඉතින් උන්ට ගහන්න කිව්වා නම් ගහනවා බං, එපා වෙනවා අර හින්දා. ඒ කුණුහරුප කෙනෙක් ගණන් ගන්න එපා. ඒ කාටවත් කියන්න එපා. මට පොඩ්ඩක් සාමාන්‍ය චුට්ටක් දන්නේ නැද්ද ඉස්කෝලේ. හුලං සැරත් ඇති, ඒක ගණන් ගන්න එපා. සද්ද චුට්ටක් ඇති. මේ බං මූ ඉල්ලගෙන කනවනේ රෙද්ද. අදකින් ෂික්කේ. යාන්තම් එකක් අරන් දුන්නා ඌ. අනේ මන් දපන් උපෝ එපා වෙනවා රෙද්ද උන් එක ගහන්න. ඒ අස්සේ ආය මකුළුවොත් ඇඟ දිග යනවා. නෑ නෑ. ඌත් එක්ක ගහන්න බෑ බං. එපා වෙනවා රෙද්ද. කොයි වෙලාවෙත් අරුන් එක්ක යාළු වෙන්න හදනවා. මූ එක දවසකුත් ඔය වගේ ඈ.. මං පිටිපස්සෙන් ගිහිල්ලා තියන්නම් ඈ. අරු ඉවරයි. අඩෝ උඹලා ප්‍රෝලද බං මට හොඩපන් බලහන්කෝ. සාමාන්‍ය ප්‍රෝලගේ සීන් එක තියෙන ඈ ඒක අවුලක් නෑ. නෑ මොන මේ මේක ගත්තා තියාගෙන. අඩේ බලහන්. ඊ බැටරි 15 නෑ. ඒ කට් කරන අවුලක් නෑ අවුලක් නෑ..